වෙනවා නේම ඔයාලව පිළිවෙල. ඉතින් ඕනි ඩයලොග් ලිස්ට් එකේ තියෙන හොඳම ඉනිම් හය ගැන තමයි අපි මේ සීරීස් එකේ කතා කළේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒ ලිස්ට් එකේ තිබ්බ හොඳම හයවෙනි ඉනිම ගැන. ඉතින් අපේ කලින් වීඩියෝස් බලපු නැති කට්ටිය ඒවත් බලන්න. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ක්ලික් කරලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ ලොක් ලිස්ට් එකේ තිබ්බ හයවෙනි ඉනිම ගැන කතා කරනවා නම් මේ තරණය තිබ්බේ 1983 ඉන්දියාව හා සිම්බාබ්වේ අතර. ඉතින් මේ තරණය ලෝක කුසලාන ඉතිහාසයේ තිබ්බ සුපිරිම තරණයක්. මේ එන ඉතා විශිෂ්ට අයුරින් ක්‍රීඩා කළේ ඉතිහාසයේ හිටපු ලෙජන්ඩ් කෙනෙක් වන කපිල් දේව්. ඉතින් මේ තරණයේදී පන්දු 138ක් තුළ ලකුණු 175ක් වාර්තා කිරීමට ඔහු සමත් වුණා. මේ ඉනිම හතරේම 16කින් හයේම හයකින් වර්ණවත් වුණා. ඉන්දියානු කණ්ඩායම විකට් පහකට ලකුණු 17ක් පමණක් ලබා ඉතා අසීරු මොහොතක සිටියදී තමයි කපිල් දේව් මේ ඉනිම වාර්තා කළේ. මේ ඉනිම හින්දා තමයි ඉන්දියාවට ප්‍රථම වතාවට ලෝක කුසලාන තරණයක් ජයග්‍රහණය කිරීමට පුළුවන් වුණේ. ඉතින් මේ විදිහට අපේ ODI knockout list එකේ තිබුණ හොඳම ඉනිම් හය මේ සීරීස් එකේ ඉවර වෙනවා. ඉතින් මේ වගේම ක්‍රිකට් ලෝකයේ තිබ්බ ඉතා සුවිශේෂී සිදුවීම් ඉදිරියටත් මේ වගේම අලුත් වීඩියෝස් වලින් අපි දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ කලින් වීඩියෝස් බලලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ක්ලික් කරලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් අලුත් සීරීස් එකකින් අපි හමු වෙනකම් ක්‍රිකට් ෆෑන්ස් ඔයාලා ජය වේවා.